ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද වීඩියෝ එක මම මේ channel එකේ කරලා තියෙන වීඩියෝස් වලින් ගොඩක් වැදගත්ම වීඩියෝ එකක් වෙයි. ඒකට හේතුව තමයි අද වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්නම් DCA කරන එකද DCA කියන්නේ dollar cost average කරන එකද නැත්නම් stop loss දාන එකද වඩා හොඳ කියලා. මේ කතාව විශේෂයෙන්ම stop loss කතාව stop loss දාන්න නැතුව ට්‍රේඩ් කරන දැන් මම personally ට්‍රේඩ් කරන්නේ stop loss දාන්න නැතුව. ඒක මම ඔයාලට කියන්නම් මම කොහොමද ඒක කරන්න කියලා වීඩියෝ එක ඇතුලේදී. stop loss දානවා කියන එක එපා කීවට පස්සේ මම මුල් කාලේ ඒක ගොඩක් අය කතා කරා. ඒකට against ගොඩක් අය කතා කරා. ඉතින් මට තිබුණ ප්‍රශ්නයක් තමයි මේක ලංකාවේ අයට කොහොමද කියලා දෙන්නේ කියන එක. ඒ කියන්නේ සරලව කිව්වොත් එහෙම මම stop loss දාන්න නැතුව ට්‍රේඩ් කරනවා කියන්නේ මම 10x 20x leverage කරලා ට්‍රේඩ් කරන්නේ නැහැ. මම කරන්නේ 2x leverage. ඔයාලට මේක කියනකොට සමහරට පුදුම හිතෙනවා ඇති. මොකද ලංකාවේ ඔයාලා දැකලා නැතුව ට්‍රේඩර්ස්ලා YouTube එකේ වුණත් මොන social media platform එකක වුණත් කවුරුත් ඔයාලා දැකලා තියෙන ලංකාවේ 2x leverage කරලා ට්‍රේඩ් කරනවා. එහෙම නෑ නේ right. නමුත් මම මේක අවුරුදු ගාණක් කරනකොට මම හොයාගෙන තියෙන හොඳම ක්‍රමය තමයි leverage එක අඩු කරලා ට්‍රේඩ් කරන එක. අන්න ඒ නිසා තමයි leverage එක අඩු කරලා මම ට්‍රේඩ් කරන නිසා තමයි මම stop loss දාන්නේ නැත්තේ. right. මම use කරන DCA කියන strategy එක. dollar cost average කරනවා කියන එක spot trading එකේ වගේම future trade වලත් මම කරන්නේ dollar cost average strategy එක. එතකොට මට stop loss එකක් දාන්න වෙන්නේ නැහැ. ඒක නිසාම අර stop loss දාලා loss වෙන ප්‍රමාණයත් මම ඉතුරු කර ගන්නවා. right. ඉතින් දැන් ඔයාලා කල්පනා කරනවා ඇති මේ 2x leverage දාලා trade කරලා ලොකු profit එකක් ගන්න බෑනේ කියලා. හැබැයි ඒකට මට ලොකු capital එකක් තියෙනවා. මම ලොකු capital එකකින් තමයි enter වෙන්නේ. ලොකු capital එකකින් enter වෙලා 2x වගේ leverage කරලා stop loss දාන්න නැතුව තමයි මම ට්‍රේඩ් කරන්නේ. ඒක නිසා ඒ කාරණේ ඔයා හොඳට තේරුම් ගන්න ඕනේ. මුලින්ම වීඩියෝ එකේ දැන් ඉස්සරහට යන්න කලින් ඒ කාරණේවා තේරුම් ගන්න ඕනේ. මොකද මම මේ කියන ස්ට්‍රැටජි එක මම මේ ට්‍රේඩ් කරන විදිය ඔයාලා 20x 30x වගේ high leverage දාලා ට්‍රේඩ් කරන කෙනෙක් නම් ඒ වගේ අර ලක් එකට ට්‍රේඩ් කරන කෙනෙක් නම් මේක ගැලපෙන්නේ නැහැ. මම මේ කියන්නේ full time professional විදිහට ඉස්සරහට ට්‍රේඩ් කරන් යන කෙනෙකුට තමයි මේ ස්ට්‍රැටජි එක හරියන්නේ. හරි. එතකොට dollar cost average කරනවා කියන්නේ මොකද්ද? ඔයා spot trading එකේ නම් dollar cost average කරනවා කියන එක දන්නවා. නමුත් future trade එකේ අපි කොහොම dollar cost average කරන්නේ? දැන් මගේ ඉන්නේ මම මේ bitcoin chart එකේ bitcoin daily chart එකේ මම මේ ඉන්නේ. තේරුණාද? bitcoin daily chart එකේ අනික් එක කියන්නේ මම කරන්නේ swing trading. මම day trading නෙවෙයි කරන්නේ. සමහරලාට enter වුණ trade එකකින් ඒ දවස් ඇතුළතම close කරලා profit ගන්නවා. නමුත් මගේ ඔළුවේ තියෙන්නේ swing trade එකක් open කරන එක. ඒකයි මම daily chart use කරන්නේ. හරි. එතකොට මේ අපි ෆියුචර් ට්‍රේඩ් කරපු ට්‍රේඩ්ස් ගත්තොත් එහෙනම් පහුගිය දවස්වල මම උදාහරණයකට වාර කියන්න. අපි Bitcoin Ethereum වගේ short position වලට enter වුණා. ඊට පස්සේ Bitcoin short position වලින් අපි profit ගත්තා. එතකොට මේ හැම තැනින්දීම මම use කරේ DCA කියන strategy එක. ඒ කියන්නේ මෙහෙමයි. මම Bitcoin මගේ මුලින්ම short trade එකකට මෙතෙන්දී enter වුණා නම් මම මේ position එකට $1000ක් දාන්න ඉන්නවා නම් මම $1000ක් මෙතෙන් දාන්නේ නැහැ. මම දාන්නේ $100ක් හරි 200ක් හරි. මම මේ උදාහරණයට කියන්නේ right මේ capital වලින් නෙවෙයි සමහරවල් මම enter වෙන්නේ. ඊට පස්සේ price එක උඩට යනකොට මම ආයෙ add කරනවා. හැබැයි නිකම්ම නෙවෙයි add කරන්නේ. ඒ add කරන්න හේතු තියෙනවා. ඒක මම මේ වීඩියෝ එකේ කියනවා. වීඩියෝ කිරණකම් බලන්න. ඊට පස්සේ තව ටිකක් උඩට යනකොට තව add කරනවා. තව ටිකක් උඩට ගියොත් තව add කරනවා. ඒක price එක කොයි වෙලේ හරි පල්ලට එන්න පටන් ගන්නවානේ. පල්ලට එන්න පටන් ගන්නකොට මම trades වලින් profit ගන්නවා. ඒකට ක්‍රමයක් තියෙනවා. ඒකත් මම ඔයාලට කියලා දෙනවා. තේරුණාද? මෙන්න මේක තේරුම් ගන්න. මේක තමයි dollar cost average කරනවා කියන්නේ. එතකොට loan position එකට කොහොමද dollar cost average කරන්නේ? ඔයා මෙතනින් loan position එකට enter වුණා නම් මේ හරියෙන් ඔයා ආයෙ පල්ලට වැටෙනකොට මෙතනිනුත් add කරනවා. ආයෙ පල්ලට වැටෙනකොට මෙතනිනුත් add කරනවා. හැබැයි මේ add කරන්නේ ආවට ගියාට නෙවෙයි. බය වෙලාවත් emotions වලින්වත් market එකේ අනික් හැමෝම දැන් loan position යනවා කියලා එහෙමවත් එක එක news වලටවත් නෙවෙයි මම add කරන්නේ. මම add කරන්නේ predetermined level. right. ඒ කියන්නේ මම කලින් තීරණය කරගත්ත levels වලින් තමයි මම add කරන්නේ. හරි. එතකොට මම කලින් තීරණය කරගත්ත levels තමයි මම මේ ඇඳලා තියෙන්නේ. right. ඔයාලට හිතෙන්නේ නැති මේ කොහෙන්ද මේ ඉරි කෑලි ගොඩක් ගහලා තියෙනවා කියලා. නෑ. මේවා මේ ඇඳලා තියෙන හොඳට හිතලා බලලා මාස ගානක chart එක analyze කරලා තමයි මේ trading setup එක මම හදලා තියෙන්නේ. මේක මම අපේ Patreon group එකේ ඕන තරම් කතා කරලා තියෙනවා. ඉතින් කියන්න ඕනේ Patreon group එකට join වෙන්න ඕන නම් pro trader කෙනෙක් විදිහට හිතන්න ඕන නම් පල්ලෙහා link එකක් තියෙනවා description එකේ. හරි. එතකොට මේ ඉරි කෑලි වගේ ඇඳලා තියෙන මේ support line trend line මම ඇඳගෙන තියෙන ආවට ගියාට නෙවෙයි. ඉතින් මේ ඇඳගත්ත levels වලට price එක respect කරනවා. උදාහරණයක් තමයි මෙන්න මේ levels බලන්න. මේ levels හැම එකකටම price එක respect කරා. right. මේ තැන ඉඳන් price එකේ bounce ආවා. right. මේ predetermined level තියෙන්නේ මම
මගේ ලෝන් පොසිෂන් වලට ඇඩ් කරන levels right නැත්නම් ෂෝට් පොසිෂන් වලින් ප්‍රොෆිට් ගන්න levels right මේවා හැබැයි වෙනස් වෙනවා. ඇයි වෙනස් වෙන්නේ? මම හැමදාම group එකේ කියන දෙයක් තමයි මේ charts ස්ථිර දෙයක් නෙවෙයි. මේක dynamic. dynamic කියන්නේ වෙනස් වෙන දෙයක් right. මේවා හැම වෙලේම වෙනස් වෙනවා. දවසින් දවස charts වෙනස් වෙනවා. ඉතින් මේ වෙනස් live දෙයක් right. මේක මේ පණ තියෙන දෙයක් right. මිනිස්සු නිසා තමයි මේ chart එක වෙනස් වෙන්නේ. මේ buy orders මේ candles හැදෙන්නේ මිනිස්සුන් දාන buy orders sell කරන ප්‍රමාණය sell orders නිසා. එතකොට මේක පණ තියෙන දෙයක් මේ chart එක. ඉතින් පණ තියෙන දෙයක් නිසා මේක වෙනස් වෙනවා. මේ වෙනස් වෙනකොට අපේ levels වෙනස් කරගන්න ඕනේ. ඒ නිසා මේ මම දාලා තියෙන levels සමහරට හෙට වෙනස් වෙන්න පුළුවන්. ඒවා මම group එකේ අනිවාර්යයෙන්ම ඔයාලට update කරනවා. හරි. එතකොට මේ විදිහට future එකේ dollar cost average කරලා trade කරන්න සාධක කීපයක් අවශ්‍යයි. පළවෙනි එක මම මුලින්ම කිව්වා. ඒකට පළවෙනි එක තමයි low leverage. use කරන low leverage. මම personally use කරන්නේ 2x නැත්නම් උපරිම 3x. අනිත් දේ තමයි අනිත් වැදගත්ම දේ තමයි risk assessment. right ඒ කියන්නේ ඔයා enter වෙන trade එකට ඔයා enter වෙන coin එක හොඳට risk එක assess කරලා enter වෙන්න ඕනේ. මේකත් මම හැම වෙලෙම group එකේ කියනවා. ඒ කියන්නේ ඔයා all coin එකට enter වෙනවා නම් හිතන්නකෝ දැන් මේ දවස්වල matic coin එකට enter වෙනවා. matic solano cardano coins වලට enter වෙනවා. risk එකක් තියෙනවානේ. ඇත්තම broad picture එක ගත්තොත් එහෙම හොඳට ගැඹුරට ගිහිල්ලා බලුවොත් risk එක ගොඩක් අඩුයි. right ඒකට හේතුව මම කියලා තියෙනවා. නමුත් superficial බැලුවාම මතු පිටින් බැලුවාම risk එකක් තියෙනවානේ. මොකද Robinhood එකත් දැන් delist කරා coins ටික. ඒ නිසා price එක තව වැටේක risk එකක් තියෙනවා. එතකොට මේ වගේ තැනකදී ඔයා loan position යනවා නම් ඔයා capital එකෙන් වෙන් කරන්න ඕනේ කොච්චරද? මම capital එකෙන් personally වෙන් කරන්නේ 1%. මම වෙන් කරන්නේ 1% තමයි මේ trade එකට all coin trade එකට. හැබැයි ඔයා bitcoin එකට trade එකට enter වෙනවා නම් තව bitcoin එක පල්ලට වැටලා 22000ට bitcoin එක වැටෙනවා. 22000 ඔයා bitcoin trade එකට enter වෙනවා නම් ඔයාගේ capital එකෙන් 1% enter වෙන්න අවශ්‍ය නැහැ. මොකද ඒක risk එක අඩුයි. මොකද bitcoin එක 22000ට ආවකේ ලොකු support එකකට ඇවිල්ලා. ඒ වගේම ආය පල්ලට වැටුනොත් ආය මේ double bottom එකක් හදන්න මේ හරියට වැටෙන්න පුළුවන් price එක මම මේ දෙගෙන තියෙන. right එහෙම වැදුනොත් ඩොලර් 6-7000ක් තමයි වෙනසක් එන්නේ. එතකොට අපි 2x වගේ leverage කරොත් අපිව liquidate වෙන්නේ නැහැ. ඒ නිසා අපි මේ හරියෙන් add කරන්න පුළුවන්. ඒ නිසා මගේ capital එකෙන් 22000ට price එක වැටුණා bitcoin එක මම 5% විතර enter වෙනවා. 5% විතර මම enter වෙනවා 22000ට වැටුණා bitcoin. තේරුණාද? මොකද ඒකේ risk assessment එක කරනකොට ඒකේ risk එක අර all coin එකට enter වෙනවට වඩා ගොඩක් අඩුයි. ඒ නිසා මගේ capital එකේ ලොකු ප්‍රමාණයක් මට risk කරන්න පුළුවන්. මොකද මම දන්නවා bitcoin එක බිඳුවට ගිහිල්ලා මට 5% මගේ capital එකෙන් නැති වෙන්නේ නැහැ. අනික මම liquidate වෙන්නෙත් නැහැ. මම use කරන්නේ low leverage නිසා. අනික මම පල්ලෙන් තමයි add කරනවා. right එතකොට 19000න් මම ඇඩ් කරනවා 16000න් ඇඩ් කරනවා right මම උදාහරණයක් කියන්නේ 15000න් ඇඩ් කරනවා තව පල්ලට වැටුණොත් 12000න් ඇඩ් කරනවා 9000න් ඇඩ් කරනවා right 6000ට වැටුණොත් 6000න් උත් ඇඩ් කරනවා 6000ට bitcoin වැටුණොත් හරි වැටුණොත් ගොඩක් හොඳයි right දැන් මම මේ ට්‍රේඩ් කරන විදිහට ඔයාලට පේනවා මම කැමතියි තව පල්ලට bitcoin එක වැටෙනවා නම් ඇයි මට ලොකු පොසිෂන් එකක් බිල්ඩ් කරන්න පුළුවන් මම කැමති නෑ 22000න් bitcoin එක බවුන්ස් වෙනවට ඇයි 22000න් bitcoin එක බවුන්ස් වුණොත් මට තියෙන කොච්චරයිද ඩොලර් ලක්ෂයක මගේ කැපිටල් එක ඩොලර් ලක්ෂයයි නම් මගේ ට්‍රේඩ් එක කොච්චරයි ඩොලර් 5000යි මගේ ට්‍රේඩ් එක ඩොලර් 22000න් බවුන්ස් වුණොත් ඩොලර් 22000න් bitcoin එකේ බොටම් එක ආවොත් හැබැයි මම කැමති ඩොලර් 6000ට නැත්නම් ඩොලර් 9000ට bitcoin එක වැටෙනවට ඇයි මම තව 1% ඇඩ් කරනවා 20000න් තව 1% 16000න් තව 2% 14000න් තව 2% 9000න් ඇඩ් කරනවා එතකොට 9000ට bitcoin එක වැටුනොත් මගේ position value එක 10% විතර වෙනවා. ඒ කියන්නේ මගේ capital එකෙන් 10%ම bitcoin loan trade එක තියෙනවා. හැබැයි මම මේ loan trade එකට 9000 උත් add කරපු නිසා bitcoin 9000ට වැටුනොත් මගේ average එක 12000ට විතර එනවා. හිතන්නකෝ 12000න් මම trade එකට enter වෙලා තියෙන bitcoin වල එතකොට ඩොලර් 10000ක trade එකක්. right 10% capital එකෙන් 10% trade එක. හැබැයි මම හෙට උදේ බලනකොට bitcoin එක 12000 තිබුණොත් මම එතෙන්දී 10% add කරනවද? නෑ. මම එතෙන්දී add කරන්නේ 5%. ඇයි? මම 22000න් add කරන්න බැරුණා එකපාර දවසටම bitcoin එක කඩන් වැටෙන 15000ට sorry 9000ට. හැබැයි 9000 ෙදිත් මම 10% add කරන්නේ නෑ. මම add කරන්නේ 5%. තේරෙනවද? ආයෙ පල්ලට වැටෙන්න පුළුවන් නේ. පල්ලට ආයෙ වැටෙනවා මම පල්ලෙන් add කරනවා. තේරෙනවද? මේක තමයි dollar cost average කියලා කියන්නේ. වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න තව ගොඩක් දේවල් මේ වීඩියෝ එක ඇතුළේ මම ඔයාලට කියලා දෙනවා. මේ කියපු දේ වුණොත් ඔයාලට ඇති ට්‍රේඩින් වලින් ගොඩ යන්න. right? තව ගොඩක් දේවල් තියෙනවා ඔයාලට කියන්න.
හරි වීඩියෝ එක ඉස්සරහට යන්න කලින් මතක් කරන්න ඕනේ ඔයා මගේ pro trading community එකට pro trading group එකට join වෙන්න කැමති නම් ඒකේ මම මේ වගේ daily tutorials කරනවා ඊට අමතරව මම trade වලට enter වෙන ඒවා signal එකක් විදිහට Telegram channel එකෙන් ඔයාට දෙනවා මේකට ඔයාට join වෙන්න ඕන නම් Patreon එක හරහා ඔයාට monthly payment එකක් කරලා join වෙන්න පුළුවන් නැත්තම් මුළු ජීවිත කාලයටම මේක buy කරන්න පුළුවන් එහෙම වුණොත් ඔයාට ගෙවන්න ඕනේ මාස 10ක payment එක විතරයි අවුරුද්දකත් නෙවෙයි මාස 10ක payment එක කරලා මුළු ජීවිත කාලෙටම group එකට Telegram channel එකට join වෙන්න පුළුවන්. තව අවුරුදු 20ක් ගියත් මම trading කරනවා. right? ඒ නිසා ඔයාට ඒක ලොකු ලාභයක් තියෙන වැඩක් වෙයි. ඒ නිසා ඔයා කැමති නම් group එකට join වෙන්න පල්ලා description එකේ ඇති link එක. ඒක click කරලා join වෙන්න. හරි. දැන් එතකොට මේ වෙනකම් මතක තියාගන්න ඕනේ මොකද්ද? ඔයා පාවිච්චි කරන low leverage ඊට පස්සේ trade එකකට enter වෙන්න කලින් risk assessment එකක් කරන්න ඕනේ. මොන coin එකද ඔයා enter වෙන්නේ මොන වගේ තැනකදද ඒ කියන්නේ bull market එකකද bear market එකකද right bear market එකේ මුලද bear market එකේ අගද macro economy එක කොහමද මේ හැමදේම consider කරන්න ඕනේ risk assessment එකක් කරන් trade එකට enter වෙන්න කලින් ඊට පස්සේ මොකද්ද ඔයා කරන්න ඕනේ predetermined level ඒ කියන්නේ කලින් plan කරලා තියෙනවනේ මෙතෙන්ද වැටුනොත් තමයි enter වෙන්නේ නැත්නම් එතෙන්ද වැටෙනකොට බලාගෙන දැන් නම් ටිකක් enter වුණා නම් හොඳයි bitcoin එක දැන් නම් 25000 තියෙන තව චුට්ටක් add කරනවා මම එහෙම trade කරන්නේ නැහැ ඒ ට්‍රේඩ් කරන්න කොහොමද ඉමෝෂන් එක තමයි ඒ ට්‍රේඩ් කරන්නේ. ඔයා ඉමෝෂන් නැති කරගන්න ඕනේ. ඉමෝෂන් නැති කරගන්න මොකද කරන්නේ? කලින් තීරණය කරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ 22000 මම ඇඩ් කරනවා මගේ ලෝන් පොසිෂන් එක. ඒක තීරණය කළා ඉවරයි. 22000 බිට්කොයින් එක වැටෙනකොට කවුරු හරි සෝෂල් මීඩියා එකේ Facebook එකේ හරි කොහේ හරි දාන පෝස්ට් එකකින් බිට්කොයින් එක තව සතියකින් 10000ට වැටෙනවා. right? එහෙම දාන පෝස්ට් එකකින් ඔයාගේ levels වෙනස් වෙන්නේ නැහැ. ඒ වෙනස් වෙන්නේ ඔයා ඇනලයිස් කරනකොට ටෙක්නිකල් ඇනලයිස් කරනකොට වෙනස් කරොත් ඇරෙන්න ඒක එහෙම වෙනස් වෙන්නේ නැහැ. right? එතකොට කලින් තීරණය කරගත්ත levels වෙත් තමයි enter වෙන්න ඕනේ. ඒක නිසාම ඔයාට ඉමෝෂන් නැතුව ට්‍රේඩ් කරන්න පුළුවන්. අනිත් කාරණේ මොකද්ද? don't go all in. right? ඒ කියන්නේ ඔයා ගාව ට්‍රේඩ් කරන්න තියෙන්නේ Bitcoin trade එකට ඔයා allocate කරලා තියෙන්නේ $1000යි නම් $1000ම එකවර ට්‍රේඩ් කරන්නේ නැහැ. එකවර enter වෙන්නේ නැහැ. ඒක පොඩි පොසිෂන් එකකින් තමයි enter වෙන්නේ. $100 200 වගේ enter වෙලා පල්ලට වැටෙනකොට add කරනවා. එතනද ඒ නිසා එකවර ට්‍රේඩ් එකට enter වෙන්නේ නැහැ. අනෙක් වැදගත්ම දේ තමයි ඔයා නිතරම ඔයාගේ average price එක අඩු කරගන්න බලන්න ඕනේ. මම උදාහරණයක් කියන්නම්. මම Bitcoin trade එකේදී මම කරපු දේ ඔයාලට කියන්නම්. මේක group එකේ අය නම් දන්නවා. right? මම Bitcoin short trade එකේදී කරපු දේ. මට හරියටම levels නේ මම මේ කියන්නේ roughly right? හිතන්නකෝ මෙතෙන්දි short position එකට enter වුණා. ඊට පස්සේ මෙතෙන්දි short position එක add කරා. average price එක මෙතන average price එකට කඩාන පල්ලට යනකොට මෙතනින් profit ගත්තා. profit half විතර profit ගන්නවා. ආයෙ උඩට එනකොට මෙතනින් ආයෙ add කරනවා. ආයෙ පල්ලට එනකොට මෙතනින් profit ගන්නවා. ආයෙ උඩට එනකොට මෙතනින් add කරනවා. එහෙම කරලා මගේ average price එක profit ගන්න ගමන් මගේ average price එක මම පුළුවන් තරම් මගේ trade එකට වාසි වෙන පැත්තට අරන් යනවා. ඒ කියන්නේ මෙහෙම මම එක පොඩ ඇදලා පෙන්නන්නම් ඔයාලට. එහෙම ඔයා Bitcoin loan position එකේ මෙතනින් enter වෙනවා. ඒකලා ඊට පස්සේ price එක ආය මෙතෙන්ද වැටෙනවා. ඊට පස්සේ ආය price එක මෙතෙන්ටත් වැටෙනවා. එතකොට ඔයා මෙතනින් enter වුණා. මෙතෙන් price එක වැටුණා. පොඩක් consolidate වෙලා ආය මෙතෙන්ද වැටුණා. එතකොට ඔයා මෙතෙන්දි $100ක් ඇඩ් කරා කියන්නකෝ. නැත්නම් $1000ක් ඇඩ් කරා කියන ලේසි වෙන්න. මෙතෙන්දි $1000ක් ඇඩ් කරා. මෙතෙන් $1000ක් ඇඩ් කරා. එතකොට මේ total trade එකේ වටිනාකම කීයද? $3000යි. එතකොට $3000න් ඔයාගේ average price එක දැන් කොතනද තියෙන්නේ? average price එක roughly මෙන්න මේ හරියට එනවා. right? average price එක මෙන්න මේ හරියට තියෙනවා කියන්නේ. මේ price එක මෙතනින් bounce වෙලා price එක මෙන්න මෙහෙම මෙතෙන් ආවට පස්සේ ඔයාට කරන්න පුළුවන් දෙයක් තමයි මම ගොඩක් වෙලාවට කරන දෙයක් තමයි දැන් average price එක හිතන්නකො $25000 කියලා average price එක $25000න් දැන් $3000ක amount එක trade එකක් තියෙනවා $25000. එතකොට ඔයාට කරන්න පුළුවන් දෙයක් තමයි මේ $3000න් $1500ක් අයින් කරගන්නවා average price එකේ break even වෙන්න. profit එකකුත් නැතුව loss එකකුත් නැතුව නැත්නම් පොඩ්ඩක් උඩට ගියොත් පොඩි profit එකකින් මේ හරියදී $3000න් $1500ක් නැත්නම් $1000ක් ඇඩ් කරා. අපි $1000ක් ඇඩ් කරා අයින් කරගත්තා කියලා හිතමු. $1000ක් අයින් කරගත්ත පස්සේ දැන් මෙතන position එක $2000යි. මෙතන position එක $2000යි. එතකොට වාසිය මොකද්ද? ඔයාට තව $1000ක් ඔයාගේ අතට එනවා. ඇයි ඒකේ වාසිය? ඒකේ වාසිය තමයි ආපහු price එක පල්ලට වැටෙනවා. මේ හරියෙන් ආයෙ $1000ක් ඇඩ් කරන්න ඔයාට ළඟ සල්ලි තියෙනවා. එතකොට ඔයාගේ average එක මේ හරියට එනවා ආයෙ. තේරුණාද? අන්න ඒ වගේ විතරම ඔයාගේ average එක ගැන අවධානයෙන් ඉඳලා
ටික ඇවරේජ් එක ඔයාගේ ට්‍රේඩ් එකට වාසි වෙන පැත්තට ගේන්න ඕන. ඉතින් මෙන්න මේ දේ ඔයා හරියට තේරුම් ගන්න ඔයාට ප්‍රොෆෙෂනල් විදිහට ට්‍රේඩ් කරන්න ඕන. මේක ලංකාවේ ට්‍රේඩින් කමියුනිටි එකට කොච්චර ගැලපෙනවද කියලා මට ඇත්තටම ප්‍රශ්නයක් තිබුණා මුල් දවස්වල මේක කියනකොට. මොකද අපේ අය පුරුදු වෙලා ඉන්නේ පොඩි කැපිටල් එකක් දාලා ඩොලර් 10ක් වගේ දාලා ඒක 50x වගේ ලෙවරේජ් කරලා නිකන් අර ගැම්බ්ලින් කරනවා වගේ ට්‍රේඩ් එකට එන්ටර් වෙලා ස්ටොප් ලොස් එකක් දාගෙන අපුනොත් ප්‍රොෆිට් ගන්නවා කියන එක. හැබැයි ගොඩක් වෙලාට අපේ අයගේ ස්ටොප් ලොස් හිට් වෙනවා. ඔය ස්ටොප් ලොස් එක හිට් වෙනකොට එතන ඩොලර් එකක් දෙකක් නැති වෙනවා. ඩොලර් 10න් මම කියන්නේ. ආයෙ හිට් වෙනවා. හිටලා අන්තිමට කැපිටල් එක ඩොලර් 5යි. ඕන් ඊට පස්සේ ට්‍රේඩ් 5ක් ලොස් වුණාට පස්සේ එක ට්‍රේඩ් එකක් පොඩ්ඩ වින් කරනවා. එහෙම ට්‍රේඩ් කරන අයනේ ගොඩක් ලංකාවේ වැඩි. නමුත් ලංකාවේ තුලත් මේ YouTube වලවත් එතකොට සෝෂල් මීඩියාස් වල නැති ප්‍රොෆෙෂනල් විදිහට ට්‍රේඩ් කරන අය ඉන්නවා. ඒ අය ලොකු කැපිටල් වලින් right මේ විදිහට ට්‍රේඩ් කරන අය ඉන්නවා. එයාලා ප්‍රසිද්ධියේ කතා කරන මම දැකලා නැහැ. නමුත් එහෙම ට්‍රේඩර්ස්ලා ඉන්නවා. මේක තමයි long term swing trader කෙනෙක් විදිහට ලොකු ගමනක් ඉස්සරහට යනවා නම් තියෙන හොඳම ක්‍රමය. මීට වඩා වෙනස් ක්‍රමයක් ඔයා දන්නවා නම් long term right profitable trader කෙනෙක් වෙන්න අනිවාර්යෙන් comment section එකේ දාන්න. අනික් අයටත් දැනගන්න. නමුත් මම දකින විදිහට professional trader කෙනෙක් විදිහට full time right ඔයා ට්‍රේඩ් කරන්න ඕන නම් මේක තමයි හොඳම ක්‍රමය. ඉතින් මේ වගේ pro trading videos මම හැමදාම කරනවා Patreon group එකේ. කැමති නම් join වෙන්න link එක ඇති පල්ලා description එකේ. ඔයාලට සුබ දවසක්.